සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලා ඉන්නේ හිරුවා ඔෆිෂියල් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට මුලින් බලන්න පුළුවන් වුණා වගේ ලස්සන TikTok වීඩියෝ එකක් ඔයාලට කැමති ෆොටෝ එකක් දාලා කොහොමද හදාගන්නේ කියලා දෙන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක හදාගන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන්න ඕන Capcut සහ TikTok කියන ඇප්ලිකේෂන් දෙක. ඉතින් ඒ දෙක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ඔයාලට Play Store එකෙන්. ඉතින් ඒ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ මේ වීඩියෝ එකට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මේ වීඩියෝ එකට අදාළ ටෙම්ප්ලේට් ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් අන්නේ ලින්ක් එක ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා use template in Capcut කියලා. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන ටච් කරගන්න එක. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහේ තැනකට තමයි ඔයා එන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා පල්ලෙහා use template කියලා. ඉතින් මෙන්න මේ use template කියන තැන ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාගේ gallery එකට තමයි ඔයා එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට කැමති ෆොටෝ එකකට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහෙන් next කියලා ඊතලයක් බලන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට මෙතනින් මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ප්ලේ කරලා බලලා ඉවර වෙලා මෙන්න මේ උඩ තියෙනවා එක්ස්පෝර්ට් කියලා. ඉතින් මෙන්න මේ එක්ස්පෝර්ට් කියන තැන ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මේ විදිහට පල්ලෙහෙන් එනවා export without watermark කියලා. ඉතින් මෙන්න මෙතනවා ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ gallery එකට මෙන්න මේ වීඩියෝ එක export වෙනවා. ඉතින් මේ විදිහට export වෙලා ඉවර වුණාට පස්සේ ඔයාගේ TikTok account එකක් තියෙනවා නම් ඔයාගේ TikTok account එකට මේ වීඩියෝ එක ඔටෝම share වෙනවා. ඉතින් මේ විදිහට share වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ TikTok වීඩියෝ එකේ තියෙන music track එක අයින් කරලා ඔයාලට කැමති music track එකක් මේකට දාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ add sound කියන තැන touch කරාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහින volume කියලා. ඉතින් මෙන්න මෙතන touch කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ තියෙන original sound එක මේ විදිහට බින්දුවර දාගන්න. ඉතින් ඒ විදිහට දාන ඉවරලා මේ විදිහට done දෙන්න. ඉතින් ඒ විදිහට done දීලා ඉවර වෙලා ඔයාලට පුළුවන් ඔයාලට කැමති music track එකක් මේ වීඩියෝ එකට ගැලපෙන්න දාගන්න. ඉතින් ඒ විදිහට දාන ඉවරලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ TikTok එකේ share කරගන්න. ඉතින් මම මේ විදිහට TikTok එකෙන් අයින් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ එක ලේසියෙන්ම හදාගන්නේ. ඉතින් වීඩියෝ එකට අනිවාර්යෙන් like එකක් දාන්න, තවත් යාළුවෙක්ට බලන්න share කරන්න. ඒ වගේම තමයි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. වීඩියෝ බලපුවා හැමෝටම ගොඩක් ස්තුතියි.